මුල්ලාමාවිය සංවර්ධන මධ්‍යස්ථානය මගින් ව්‍යාපදිංචි වූ යුනිසෙෆ් ආයතනය වර්ධනය කරපු සංවර්ධනය කරපු මේ වගේ පෙරපාසලක් මේ ප්‍රදේශයේ තියෙන එක ඉතාමත් වටිනවා. ඒ වගේම වතුවයි ඉන්න ළමයි සාමාන්‍යයෙන් ගත්තම මෙතන ළමයි අවුරුදු පාට අඩු ළමයි 48ක් වගේ ඉන්නවා. ඒ වගේ බලද්දී මේ මුල්ලාමාවිය සංවර්ධනය කියන එකට මේ මධ්‍යස්ථානය ඉතාමත් වටිනවා කියන එක තමයි මගේ. සාමාන්‍යයෙන් දැන් මේ පරිසරයේ ගත්තම ළමයින්ගේ යොමුවීම අඩුයි. අධ්‍යාපනය පැත්තට හෝ නැත්නම් යම් තැනකට ඉදිරිපත් වීමේදී පොඩි ගැටලුවක් තියෙනවා. ඒත් එක්කම මේ වගේ මධ්‍යස්ථානයක ආපුවාම ළමයින්ගේ එබිලිටි එකත් ළමයින්ගේ වර්ධනය, ක්‍රියාවන් වර්ධනය ඊළඟට ඒ වගේ දේවල් බලද්දී තාම ඉහළ මට්ටමින් තව පෙරපාසලත් එක්ක අපි ගලපද්දී හොඳ මට්ටමට ඒ ඉක්වලිටි එක තියෙන මට්ටමට වර්ධනය වෙලා තියෙනවා. දැන් වතුවල ගොඩාක් දුරට දෙන්නේ වර්කර්ස්ලා අඩු වීගෙන යන මට්ටමක් තියෙන්නේ. වැඩි දුරට ඉන්නේ නන් වර්කර්ස්ලා. නමුත් එම ළමයිම මෙතන ඉගෙන ගන්න පුළුවන් මට්ටමක් තියෙනවා. වර්කර් නන් වර්කර් දෙගොල්ලම ඉගෙන ගන්න පුළුවන් මට්ටමක් තියෙනවා. இதுக்கு முன்னுக்கு இருந்தது வந்து ஒரு அடிப்படை வசதிகள் எதுவுமே இல்லை. வாஷ்ரூம் இல்லை, தண்ணி வசதி எதுவுமே இல்லை. இப்படி எந்த அடிப்படை வசதியும் இல்லை. ஒரு நல்ல ஜன்னல் இல்லை, மொத்தத்தில் ஜன்னல் இல்லை, கதவு எதுவுமே இல்லாத ஒரு நேசரியில் தான் பிள்ளைகள் முன்ன கல்வி பயின்றாங்க. இப்போது இந்த முன்பியானோ பள்ளியானது ரொம்பவே சீரமைக்கப்பட்டு நல்லாவே இருக்குது. With this Japanese government funding, UNICEF supported to repair 52 preschools in Wuhan Central provinces, and nearly 1,400 children are benefiting each year. Actually, before the repairing start, those preschools were in unusable condition. We renovated entire preschool building, including the roof, floor, walls, doors and windows. And also, we provided all the required age-appropriate furniture for the children. யூனிசெஃப் மூலம் எங்களுக்கு உதவிகளை வழங்கியுள்ள கட்டிடங்கள் மேம்படுத்தப்படும், கூரைகளை மாற்றி கொடுத்தார்கள், கட்டிடங்களை புதுப்பித்து சகல விதமான கட்டிடங்களுக்கு தேவையான உதவிகளை வழங்கினார்கள் யூனிசெஃப் மூலம். அதாவது கட்டிடங்களை புதுப்பிக்கவும், சித்திரங்களை வரைவதற்கும், சிறுவர் பூங்கா அமைப்பதற்கும், அத்தோடு ஜப்பான் நிறுவனத்தின் மூலம் யுனிசெஃப் மூலமாக எங்களுக்கு நன்கொடைகளை வழங்கியவைக்கு நன்றிகளை தெரிவித்துக் கொள்கின்றோம்.